අයිබෝන් ඔයාලා මේ එකතු වෙලා නිපුන් ජයසේන YouTube channel එකත් එක්ක ඉතින් ගොඩක් දෙනෙක්ට තිබුණ ප්‍රශ්නයකට හොඳ උත්තරයක් තමයි අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ දවස්වල පොඩ්ඩක් අපිට ටවුන් වලට එහෙම යන්න බැරි නිසා ගොඩක් දෙනෙක්ට තිබුණ ප්‍රශ්නයක් තමයි මේ කොණ්ඩේ එහෙම කපා ගන්න ගෙදර මුකුත් උපකරණයක් නැහැ. කතුරකින් කැපුවොත් ඒක හරියට කපා ගන්න බෑ. ඒක ලෙවල් එකකට තියෙන්නේ නැහැ. ඒතකොට නිකන් අර එහෙට මෙහෙට කැපිලා නිකන් කැත වෙන්න පුළුවන්. ඔන්න ඔයගේ ප්‍රශ්න ගොඩක් තිබ්බා. ඒ වගේම තව ටිකක් ඕකකින් පෙළෙන කට්ටිය ඉන්නවා නම් ඒගොල්ලන් අපිට ටවුන් එකට සැලොන් එකකට අරගෙන යන්න බෑ. ඒගොල්ලන් මේ කොණ්ඩේ කපන්න. ඒ වගේම පොඩි බබාලා ඉන්නවා නම් ඒගොල්ලන්වත් ටවුන් එකට අරන් යන්න සුදුසු තත්වයක නෙමෙයි දැන් අපි ඉන්නේ. ඉතින් එහෙම කට්ටියට ගොඩක් වැදගත් දෙයක් කියලා හිතනවා අද වීඩියෝ එක. ඉතින් අද මම රිවිව් කරන්න යන්නේ මේ HTC කම්පැනියෙන් හඳුන්වා දෙන AT522 hair trimmer එක ගැන. ඉතින් මේක තමයි අපි අන්බොක්ස් කරලා ෆුල් රිවිව් එකක් බලනවාද මේ ගැජට් එක කොහොමද කියලා. ඉතින් දිගටම රැඳිලා ඉන්න නිපුන් ජයසේන YouTube channel එකත් එක්ක. ඉතින් මේ ට්‍රිමර් එකේ බොක්ස් එක ගැන කතා කරොත් බොක්ස් එක මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ. සුදු පාට බොක්ස් එකක් තියෙනවා. මේක HTC ගහලා තියෙනවා. මෙතන ට්‍රිමර් එකේ ෆොටෝ එකක් තියෙනවා. ඊට අමතරව මේ පැත්ත ගත්තොත් මේකේ විස්තර තියෙනවා. මේකේ බ්ලේඩ් ගැන, එතකොට ස්විච් ගැන, ඒ වගේ මේකේ ෆැසිලිටිස් ගැන මෙතන විස්තර ටිකක් තියෙනවා. ඒ වගේ මෙතන මේ ට්‍රිමර් එකේ කලර් එක දාලා තියෙනවා. මේක නම් ටික් කරලා නැහැ මොන පාටද කියලා. එතකොට ඒක අනිත් පැත්ත ගත්තොත් මේ ට්‍රිමර් එකේ මොඩල් නම්බර් එක තියෙනවා. තව ඒකේ විස්තර ටිකක් දාලා තියෙනවා. මෙතනත් ඒකේ ෆොටෝ එකක් තියෙනවා. ඉතින් මේක charge කරන වෙලාවල් ඒ වගේ දේවල් ටික මේකේ දාලා තියෙනවා. මේ පැත්තේ මෙහෙම කෙනෙක්ගේ ෆොටෝ එකක් තියෙනවා. .htc කියලා ගහලා තියෙනවා. මේ ටික තමයි බොක්ස් එක ගැන කතා කරන්න තියෙන බාහිර පෙනුම ගැන. ඉතින් අපි මේක අන්බොක්ස් කරලා බලමු මේක ඇතුළේ කොහොමද තියෙන්නේ කියලා. මම මේක මේ විදිහට ඕපන් කරගන්න. ඕපන් කරගෙන මේක මෙහෙම එළියට ගත්තාම අපිට බලා ගන්න පුළුවන්. මේ ට්‍රිමර් එක තියෙනවා. ඊට පස්සේ චාර්ජර් එක එහෙම තියෙනවා. බලමු මේක මේ මැනුවල් එක. මම වෙනදා වගේ මුලින්ම මේක මැනුවල් එක ගැන පොඩ්ඩක් කතා කරලා ඉන්න. මැනුවල් එක මෙන්න මේ වගේ සිම්පල් කොලයක් තියෙන්නේ. මේකේ ලොකු විස්තරයක් කියන්නේ මේක charge කරන වෙලාව ඒ වගේ දේවල් තමයි මේකේ තියෙන්නේ. මේක ගත්තාම මොඩල් නම්බර් එක තියෙනවා. powerful models තියෙනවලු. ඒ තව safety charging තියෙනවා. එතකොට මේ වගේ විස්තර ටිකක් තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ පොඩි වැදගත් දෙයක් තියෙනවා කියන්නේ මේක පාවිච්චි කරන්න කලින් මේක පැය 16ක් charge එකට දාන්න ඕනේ. ඒ කියන්නේ ඔයා මේක කඩෙන් පළවෙනි වතාවට ගත්තොත් ඔයා මේක පැය 16ක් අමතන මේක දාලාම තියෙනවා. පැය 16ක් මේක charge කරලා තමයි පාවිච්චියට ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පැය 8ක් charge කරලා use කරන්න පුළුවන් සාමාන්‍ය විදිහට. ඉතින් අපි මේකේ තවත් මොනවද තියෙන්නේ කියලා බලමු. මේකේ මම ට්‍රිමර් එක ගැන කතා කරන කලින් මේකේ තියෙන අනිත් දේවල් ගැන පොඩ්ඩක් කතා කරලා ඉන්න. මේකේ මේ වගේ ලික්විඩ් එකක් තියෙනවා. මේක ඔයාලා දන්නවා සිංගර් ඔයිල් වගේ එකක් මේකත්. මේකේ බ්ලේඩ්ස් වලට මේක දාන්න පුළුවන්. මේක මේ පැකේජ් එකත් එක්ක අපිට හම්බ වෙනවා. ඒ වගේම මේකේ කෝඩ් එක තියෙනවා. මේක ගොඩක් ප්‍රයෝජනවත්. මොකද මේක වයර් එකකට ගහලා කරන්ට් එකට ගහගෙන අපිට වැඩ කරන්න නෑ. මේක ඕන තැනක අරන් ගිහිල්ලා අපිට මේ පාවිච්චි කරන්න පුළුවන්. මේකේ මේ වගේ පොඩි කේබල් එකක් තියෙනවා normal. මේකෙන් මේක charge කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේ වගේ brush එකක් තියෙනවා. මේකේ blade එක අපිට සුද්ධ කරලා තියාගන්න පුළුවන් මේකෙන්. ඒක නම් පැත්තකින් තියන්න. ඊට පස්සේ දැන් තියෙනවා අපි trimmer එක. ඒක අරන් බලමු කොහොමද තියෙන්නේ කියලා. මේක මෙන්න මේ වගේ normal polythene cover එක තමයි අවිල්ල තියෙන්නේ. මේක මෙහෙම එළියට ගත්තාම trimmer එක මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් trimmer එක. මේක ගොඩක් ලස්සනට හදලා තියෙනවා. ඇත්තටම මට නම් මේක ලස්සනයි හරිම. මේක Chinese product එකක්. ඒ වුණත් ගොඩක් පිළිවෙලට ලස්සනට හදලා තිනවා. මෙතන මේක විස්තර ටිකක් තියෙනවා. hair trimmer model එක තියෙනවා. එතකොට මේක charge කරන voltage එක තියෙනවා. 3 volts motor එකක් තියෙනවා කියලා තියෙනවා. made in PRC කියලා තියෙනවා. PRC කියන්නේ Chinese වලට Chinese product වලට PRC made in PRC කියලා ගහලා තියෙන්නේ Chinese product. එතකොට මෙතන HTC ගහලා තියෙනවා. මේකේ මේ බටන් එකෙන් පොඩි ලුක් එකක් ඇවිල්ලා තියෙනවා. ලස්සන ලුක් එකක්. මේකේ මේ නිල් පාට වටේ කාර්යයක් තියෙන නිසා. එතකොට මේකේ මේ වගේ මේ අර size adjust කරන්න පුළුවන් කැලලක් තියෙනවා. මේකෙන් අපිට පුළුවන් මේකේ size එක adjust කරගන්න.
ඊට කලින් මේක කියන්න වැදගත්ම දෙයක් තියෙනවා. ඔයා ඕනම ඉලෙක්ට්‍රොනික ගැජට් එකක් ගත්තොත් ඒකේ සමහරවිට ගොඩක් වෙලාවට එන්නේ built in battery එකක්. ඒ කියන්නේ මේ බැටරි එක අපිට ගලවන්න බෑ. ඒක ඇතුළටම හයි කරලා එන්නේ. ඒක අපිට බැටරි එක මාරු කරන්න නම් සාමාන්‍යයෙන් අපිට ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් පාවිච්චි කරලා බැටරි ගලවලා සමහරවිට ඊයන් ගන්න වෙනවා. ඔන්න ඒ වගේ දේවල් කරන්න වෙනවා. සමහර ඒවල් ක්ලිප් කරන්න වෙනවා. එහෙම තමයි එන්නේ. නමුත් මේ ට්‍රිමර් එකේ එහෙම නෑ. මේක ගොඩක් වටින්නේ මට නම් මෙන්න මේ වගේ බැටරි එක රිමූවබල් නිසා. මේකට මේ වගේ normal බැටරි එකක් දාන්න තියෙන්නේ. මේක rechargeable 600 mAh 1.2 volt බැටරි එකක්. නිකල් කැඩ්මියම් බැටරි එකක් මේක. මේ නිකල් කැඩ්මියම් කියලා මෙතන ගහලා තියෙන NiCd කියලා ගහලා තියෙන නිකල් කැඩ්මියම්. මේක හැබැයි මේ බැටරි එක මේකත් මං හිතන්නේ මේක හොයාගන්න එච්චර අමාරුයි කියලා. මේක කොමන් බැටරි එකක්. මේ බැටරි එක අපිට අවුරුද්දක් දෙකක් විතර පාවිච්චි කරන්න පුළුවන්. හොඳට පාවිච්චි කරොත් charge කරලා. ඉතින් මේ කිසි ප්‍රශ්නයක් නැහැ. මේක ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. මොකද බැටරි බැස්සොත් සාමාන්‍යයෙන් මේ වගේ device වල වෙන දේ තමයි බැටරිය සවුත් වෙන එක. බැටරිය සවුත් වෙනකොට මේක use කරන්න බෑ. ඉතින් මේකේ එහෙම ප්‍රශ්නයක් වෙයි කියලා හිතන්න අමාරුයි. මොකද මේක බැටරිය රිමූවබල්. අපිට පුළුවන් බැටරිය අයින් කරලා දාලා වෙන බැටරියක් දාගන්න. මම මේ බැටරි වල ගලවලා පෙන්නන්න කොහොමද තියෙන්නේ කියලා. ඉතින් දැන් මම පෙන්නන්නම් මේකේ බැටරි කොහොමද ගලවන්නේ කියලා. ඔයාලට පුළුවන් මේ වගේ ෆ්ලැට් ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් හරි මොන හරි ෆ්ලැට් දෙයක් අරගෙන ෆ්ලැට් තලයක් තියෙන එකක් අරගෙන මෙන්න මේ විදිහට බැටරි එක එහෙම ගලවන්න පුළුවන්. මෙන්න මේ වගේ බැටරි එක ගලවලා ගන්න පුළුවන්. මේක නිකන් normal pentorch double A බැටරියක් වගේ. ඉතින් මේ වගේ rechargeable බැටරියක් දාගත්තා නම් ආයෙත් කාලයක් වලට පාවිච්චි කරන්න පුළුවන් මේ බැටරිය සවුත් වුණොත්. ඉතින් මම මේකේ බැටරි එක දාගන්නම්. බැටරි දාලා මේ කවර් එක මෙහෙම වහන්න තියෙන්නේ. මම නම් දැකපු වටිනාම දේ ඒක තමයි. මේකේ බැටරි ගලවන්න පුළුවන් rechargeable වයර් එකක් සම්බන්ධ කරන්න ඕනේ. මේක ඕන තැනක අරන් යන්න පුළුවන්. ඉතින් මේක charge කරද්දි ඔයාලට කරන්න තියෙන්නේ මේ කෝඩ් එක මේ විදිහට තියෙන මේ වගේ ඔතලා තියෙනවා. මේක මේක අරගෙන මේකේ මෙන්න මේ පැත්ත මේකට කනෙක්ට් කරන්න තියෙන්නේ. මේකේ පැත්තක් කියන්නේ එහෙම මේ මාක් කරලා නැහැ. මේක ඕන පැත්තට වදිනවා. මේක මෙන්න මේ විදිහට සම්බන්ධ කරලා මේක කරන්ට් එකට ගහුවා පස්සේ මෙතන බල්බ් එකක් පත් වෙනවා රතු පාට. ඒක රතු පාට දිගටම පත් වෙලාම තියෙනවා. ඔයා දැන් මේක පළවෙනි පාටට පාවිච්චි කරනවා නම් මේක කරන්ට් එක ගහලා තියන්න. මේක රතු පාට බල්බේ පත් වෙලා තියෙයි. රතු පාට බල්බේ පත් වෙලා තියලා පැය 16ක් හරියටම බලලා ගලවන්න. ඊට පස්සේ ඔයාලට මේක සාමාන්‍ය විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ පැය 8ක් charge කරාට පස්සේ ඇති. ඒ කියන්නේ ඔයා මේක රෑ කරන්ට් එක ගහලා තියලා උදේට ගැලවුණා ප්‍රශ්නයක් නැහැ. පැය 8ක් ගණන් කරලා ඊතර ඔයා නිදාගෙන හැරියන ටයිම් එක බලලා charge කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට මම කතා කරන්නේ මේක බ්ලේඩ් එක ගැන. බ්ලේඩ් එක මේ විදිහට සයිස් කරන්න පුළුවන්. මෙන්න මේ වගේ ස්ටීල් පාර්ට් එකක් තමයි මේක බ්ලේඩ් එක හදලා තියෙන්නේ. මේකත් මේ විදිහට තියෙනවා. මේක ගොඩක් මේක චයිනීස් ප්‍රොඩක්ට් එකක් වුණාට ටිකක් අර හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා නෑ කියන්න බෑ. ඒ කියන්නේ මම කියන්නේ මේක බෙස්ට්ම එක කියලා. නමුත් මේකේ හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. සාමාන්‍ය මේක හැටියට මේක හොඳයි. මෙන්න මේ වගේ බ්ලේඩ් ටිකක් තියෙනවා. මේක වැඩ කරන්නේ මෙතන මේ වගේ මේ වගේ දැති තියෙන කෑල්ලක් තියෙනවා. ඊට අමතරව මේ පැත්තෙන් තියෙනවා තවත් ඒ වගේම දැති තියෙන කෑල්ලක්. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් ඒක. මේක අපි ඔන් කරාට පස්සේ මේක මේ පැත්තට එහෙට මෙහෙට shift වෙනවා. ඒ shift වෙනකොට තමයි මේකෙන් කොණ්ඩේ කැපෙන්නේ. ඔයාලට කරන්න තියෙන දැන් මේකෙන් සතියක් විතර කොණ්ඩේ කැපුවට පස්සේ මේකෙන් ඔයිල් ටිකක් අරගෙන මේකට දාන්න පුළුවන් මෙන්න මෙතෙන්ට. ඊට පස්සේ මේක ආයෙ පාවිච්චි කරන්න පුළුවන්. මේක අපි දැන් ඔන් කරලා බලමු කොහොමද කියලා. ඔන් මේකේ සද්ද එහෙම මේ ස්විච් එක ඉස්සරහට දාන්න තියෙන්නේ. මේක ඉස්සරහට දැම්මම පස්සේ මේ වගේ වැඩ කරනවා. ඔයාලට බලන්න පුළුවන් මේක දැන් වැඩ කරන විදිහ මේකේ ලොකු සද්දයක් ඉන්නේ. සාමාන්‍ය ගානට සද්දයක් ඇහෙන්නේ. මේක එච්චර ලොකු ප්‍රශ්නකුත් නැහැ. මේ අතේ තියාගෙන ඉන්න මේක ගොඩක් සාමාන්‍ය බරක් තියෙනවා. ග්‍රෑම් 250ක් වගේ ග්‍රෑම් 200ක් වගේ බර තියෙයි. මෙහෙම ඕන විදිහට හරවන්න පුළුවන්. මේක ගොඩක්ම වටින දේ. මේක වයර් එකක් කොහෙවත් පැටලෙන්නේ අපිට ඕන විදිහට කොණ්ඩේ කපන්න, රැවුල කපන්න ඕන දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් සමහර කට්ටිය ඉන්නවා ෆැෂන් එකට රැවුල එහෙට මෙහෙට හදාගෙන ඉන්න කට්ටිය. ඉතින් ඒගොල්ලන්ටත් මේක වැදගත් වෙයි කියලා හිතනවා. ගාන්ට ෂේප් කරලා හදාගන්න. ඉතින් මේකේ මෙහෙම ඇඩ්ජස්ට් කරන්න පුළුවන් මේකේ මේ කෑලි ටික. දැන් මෙහෙම තියද්දි දැන් ඔයාලට පේනවා මේකෙන් පොඩ්ඩක් පොඩි ගැප් එකක් තියලා තියෙනවා මේකේ බ්ලේඩ් එකටත්
මේ වාගේ මෙතන වාගේ මූණ තියෙනවා මූණත් බ්ලේඩ් එකත් අතර පොඩි ගැප් එකක් තියලා තියෙනවා. ඒතර මේ ගානට කැපෙනවා. මේක තව ටිකක් අපිට මෙහෙම ඉස්සරහට කරන්න පුළුවන්. ඒතර තව ටිකක් මේකේ ස්පේස් එක වැඩි වෙනවා. මෙහෙම ඕන තරම් ඔයාලට මේ වගේ දාගන්න පුළුවන්. මෙහෙම කොහොමත් මෙන්න මේ උඩරිම දැනට එනකම් මෙතෙන්ට එනකම් මෙච්චරක් දුරට කොණ්ඩේ ඉතුරු වෙන ගානට ඔයාලට කපන්න පුළුවන්. ඒ කියන්නේ කොණ්ඩේ සාමාන්‍යයෙන් අතේ හොඳ ප්‍රැක්ටිස් එකක් තියෙන ඕන මේකෙන් කපන්න. දෙපැත්තෙන් පොඩ්ඩක් අවුට්ලයින් සේම හදාගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. අවුට්ලයින් හදන්න මේක මේ ගානට දාලා ගානට අඩු කරගන්න පුළුවන් දෙපැත්තෙන් කොණ්ඩේ. ඉතින් අනිත් ඒවත් මේ පොඩි එක්කෙනෙක් වගේ නම් සාමාන්‍යයෙන් ගොඩක් කොටට කොණ්ඩේ කපනවා. ඉතින් ඒගොල්ලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ රැවුල කපන කට්ටියටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් දැන් මේ දවස්වල පොඩ්ඩක් ටවුන් වලට යන්න බෑ, සැලොන් වලට යන්න බෑ. ඉතින් ඒ වගේ අවස්ථාවක මේ වගේ ගැජට් එකක් ඔයාලා ගාව තිබුණා නම් මේක ගොඩක් වටිනවා ඔයාලට. ඉතින් මම කලින් කිව්වා වගේ ගෙදර වයස කෙනෙක් ඉන්නවා නම් සැලොන් එකකට එක්කන් යන්න අමාරු කෙනෙක් ඉන්නවා නම් එයාගේ කොණ්ඩේ කපන්න මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඒ වගේම පොඩි බබෙක් ඉන්නවා නම් එයාවත් සැලොන් එකකට අරන් යන්න බෑ. මේ දවස්වල මේ තියෙන තත්ත්වෙත් එක කතුරකින් කැපුවොත් සමහරට එයාගේ තුවාල වෙන්න පුළුවන්. එක්කෝ එයා මේ කපද්දී කොණ්ඩේ හිටමෙන් කැත්තට කැපෙන්න පුළුවන්. ඉතින් මේකෙන් කිසි ප්‍රශ්නයක් නැහැ. මේකෙන් ගානට ලස්සනට කොණ්ඩේ කපන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලා මේකෙන් හොඳ අයිඩියා එකක් ගන්න ඇති මේක කොහොමද මේකෙන් වැඩ කරන්නේ කොහොමද කියලා. මම හිතන්නේ මම සම්පූර්ණ විස්තරය කිව්වා. ඔයාලට පුළුවන් මේ ගැන තවත් මොනවද දැනගන්න තියෙනවා නම් ඔයා මේ ගැන කන්ටෙන්ට් දන්නවනම් ඔයාලට පුළුවන් කමෙන්ට් එකක් දාලා මේ ගැන විස්තර කියන්න අනිත් අයටත් බලා ගන්න. ඉතින් මේක මම ඔයාලට පෙන්නපු එක්සැම්පල් එකක් විතරයි. තව ගොඩාක් බ්‍රෑන්ඩ්ස් තියෙනවා මේ වගේ රීචාර්ජබල් එතකොට කරන්ට් එක ගහන වැඩ කරන ඒවා. ඒ වගේ ගොඩක් මේ වගේ මේ ට්‍රිමර්ස් තියෙනවා. ඉතින් මේවට ට්‍රිමර් කියලා කියනවා, ෂේවර් කියලා කියනවා. ඔය වගේ එක නම් කියනවා. මේක නම් දාලා තියෙන රීචාර්ජබල් හෙයාර් ට්‍රිමර් කියලා. ඉතින් ඔයාලට මේ වගේ ගන්න ඕන නම් ෆැෂන් ෆැන්සි අයිටම් තියෙන කඩේ ෂොප් එකකට ගිහිල්ලා කිව්වොත් හෙයාර් ට්‍රිමර් එකක් දෙන්න කියලා. ඉතින් මේවට මේ එකක් ගන්න පුළුවන්. ඔයාලත් ගිහිල්ලා try කරලා බලන්න. ටිකක් මම දැන් මේ කියපු දේවල් ගැන පොඩ්ඩක් අවධානය යොමු කරන්න. මේ වගේ රීචාර්ජබල් බැටරි එකක් තියෙනවද බලන්න. මොකද ඔයාලට රීචාර්ජබල් බැටරි එකක් තියෙනවා නම් මේක ගොඩක් කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. මේ බැටරි එක මාරු කරලා මේක වෙන කැඩෙන්න දෙයක් ගොඩක් අඩුයි. මේක කැඩෙන්න තියෙන දේවල් මේ සමහරට ස්විච් එක සවුත් වෙන්න පුළුවන්. මේ වගේ බ්ලේඩ්ස් වල නම් කැඩෙන්න දෙයක් නැහැ. සමහරට මෝටර එක පිච්චෙන්න පුළුවන්. ඒ වගේ දෙයක් කරනොත් ගොඩක්ම වෙන්නේ බැටරි එක සවුත් වෙන එක තමයි. ඉතින් බැටරි එක සවුත් වුණොත් ඔයාලට පුළුවන් මේ වගේ එකක් ගත්තා නම් ඔයා මේ වගේ රීචාර්ජබල් බැටරි එකක් දාන්න එකක් ගත්තා නම් ඔයාලට පුළුවන් මේ බැටරි එක රීප්ලේස් කරලා ආයෙත් පාරක් මේක පාවිච්චි කරන්න. ඉතින් මේ ටික තමයි මට මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්වන්න ඕනුනේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මම හරි අදහසක් ගන්න නැති මේකෙන් කොහොමද වැඩ කරන්නේ මේක මොන වගේද කියලා. ඉතින් මම හිතනවා අද මම අරන් ආපු මේ හෙයාර් ට්‍රිමර් එකේ වීඩියෝ එක ගොඩක් දෙනෙක්ට වැදගත් වෙයි, ගොඩක් දෙනෙක්ට ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් ඔයාලා මේ වගේ එකක් ගන්න බලාපොරොත්තු වෙන ඉන්නවනම් මේ වීඩියෝ එක බලලා ඔයාලට පුළුවන් හොඳ අයිඩියා එකක් ගන්න මේක කොහොමද වැඩ කරන්නේ, මොන වගේ එකක්ද ගන්න ඕනේ කියලා. ඉතින් මම කතා කරපු කරුණුත් එක්ක ඔයා ගන්නකොට රීචාර්ජබල් එකක් ගන්න. ඒ වගේම මේ බ්‍රෑන්ඩ් එකම ඕන මේ වගේ ටිකක් හොඳ එකක් අතට කම්ෆර්ටබල් අල්ලගන්න පුළුවන් જાති එකක් ගන්න. ඉතින් නිපුන් ජයසේන YouTube channel එක ඔයා තාම subscribe කරන්නේ නැත්නම් subscribe කරන්නත් කියලා මතක් කරනවා. ඉතින් පොඩි දෙයක් කියන්න. ඔයාලට පුළුවන් මොන හරි ඔයාලට ටෙක්නිකල් ප්‍රශ්නයක් තියෙනවා නම් මොන හරි ටෙක්නිකල් දෙයක් ගැන දැනගන්න තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ ඕනම වීඩියෝ එකකට කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ තියෙන ප්‍රශ්නෙට මම අනිවාර්යෙන් උත්තර දෙනවා. මම දන්න දෙයක් නම් මම අනිවාර්යෙන් ඒක ඔයාලට කියලා දෙනවා. ඉතින් ඒකත් මතක් කරන ගමන් ඔයා තාම නිපුන් ජයසේන YouTube channel subscribe කරේ නැත්නම් subscribe කරලා තියාගන්න. පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේ මීඩියා හොද පොඩි bell icon එකක් දෙනවා. ඒකේ all කියන එක දාලා තියාගන්න. ඒතර මම අලුත් වීඩියෝ එකක් දැම්ම ගමන් ඒක ඔයාලට ගන්න පුළුවන් notification එකකින්. ඉතින් මේ දවස්වල ඕනේ ගොඩක් පරිස්සම් වෙලා ඉන්න. ගෙදරට වෙලා ඉන්න උත්සාහ කරන්න. ඕනම දෙයක් විතරක් එළියට යන්න. යනකොට මාස්ක් එකක් දාගෙන යන්න. ඒ ටික තමයි මතක් කරන් තියෙන්නේ. හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.